අපේ මහත්තයා මුහුණ දුන්න අමිහිරි අත්දැකීම් කොහොමද මේ අලියැත්තොත් එක්ක ජීවිතේට බැඳුනේ? මිහිරි අත්දැකීමක් විදියට ගත්තොත් හඳුරන්නේ ඔය අපේ දැන් මගේ සීදේවි ඇතින්න පුංචි කාලේ මේ උළුවස්සෙන් ගිහිල්ලා අතනින් යනවා. මගේ පුතා එක්ක තමයි මුලින්ම එයා සම්බන්ධ වුණේ. පාසලේ 1-2 වසර කාලෙදී පුදුමාකාර ලෙන්ගතුකමක් තිබුණා දරුවත් එක්ක. ඊට පස්සේ නෝනත් එක්කත් ඒ වගේම එකතු වෙලා එයාගේ තිබුණා. ඒ ඔය 3 දෙනා නෝනත් ගුරුවරියක් ඉස්කෝලේ ඇරිලා ආවහම හවසට වෙනම වැඩපිළිවෙලක් තියෙනවා සීදේවි නෝනයි පුතාගේ මේ දිනචරියාවේ කොටසක් විදියට. එහෙම හිටපු සතා නීතිමය ගැටලුවක් මත වනජීවි දෙපාර්තමේන්තුවෙන් අරගෙන ගිහිල්ලා අවුරුදු 4ක් නැත්නම් 5ක් අවුරුදු 3ක් තියාගෙන ඉඳලා දළදා පෙරහැර සහ විශේෂ පෙරහැරවල් කිහිපයක් කරන්න කියලා తాවකාලික පදනමකින් නැවත අපිට බාර දුන්නා. ඒ බාර දෙනකොට මගේ ළඟ ඒ සතාව රජයෙන් බාරයට ගන්න වෙලාවේ සතා රක බලාගෙන හිටියේ ඇත්ගොව්වා මයි ළඟ හිටියා. ඔහුට අලියෙක් බලන්න අවස්ථාවක් තිබුණේ නැහැ. මගේ ඉඩම් වල වෙන රාජකාරී කරගෙන හිටියා. මේක ලැබුණාම බොහොම සන්තෝෂෙන් අපි ගෙදර ගෙනහල්ලා නුවර පෙරහැර දවස් 10ක් කරා. දවස් 10 කරලා ගෙදර ගෙනහල්ලා බැඳලා පහුවෙදාට තිබුණා මේ සතාව ආයි පින්නවලට ගිහින් බාර දෙන්න. එතකොට දැන් දවස් 10ක් පෙරහැර කරලා ගෙදර ඇවිල්ලා දවසක් පුතාලත් එක්ක නෝනලත් එක්ක ඉතින් මේ මිදුලේ අර මේ ඉඳලා හුරතල් වෙලා පහුවෙදා දැන් මේක පින්නවලට ගෙනියන්න තියෙන්නේ. දැන් පුතාලටත් අවස්ථාවක් දීලා සතාත් එක්ක ඉන්න මම උපදේශයක් දුන්නා. දැන් පුතේ ඕගොල්ලෝ කවුරුත් යන්න එපා සතා ළඟට. හෙට මෙයාව අපි ගිහින් දෙන්න ඕනේ ආයි පින්නවලට. ඒ නිසා බාසුන් නැහැ. ඒ ටික කරගනි ඕගොල්ලෝ යන්න එපා අස්සට කියලා. ඉතින් ළමයි ගියෙත් නැහැ. ඒ කියන්නේ වරුවකට වගේ වැඩි කාලයක් බාසුන් නැහැ අලියට කන්න හොයන්න ගිහිල්ලා ඒ වැඩ රාජකාරී ටික කරලා ඇත්තටම මේ බාසුන් නැහැ ගිහින් තියනවා දැන් නාවන්න හෝ වතුර දෙන්න ලෙහන්. ඒ ගිහින් තියන මම එතකොට දවල්ට බත් කනවා. මට බත් කනකොට ඇහෙනවා මේ දන්වැල ඕනවට වැඩිය සද්ද වෙනවා. මම ඉක්මනට බත් කාලා ගියා පාරෙන් පල්ලෙහා ඉඩමේ බැඳලා හිටියේ. මොකද ගෙදර වත්තේ බැඳෙත් නැහැ. මේගොල්ලොත් එක්ක ආශ්‍රයයට ඉන්නවා. දැන් හෙට අරන් ගියාම දෙන්න ගොල්ලන්ගේම හිත කැඩෙනවානේ. ඉතින් පල්ලෙහා ඉඩමේ බැඳලා හිටියේ. දැන් දන්වැල අරගෙන මෙයා දැන් කරකෝ ඉන්නවා සීදේවි. මම ළඟට ගිහින් බැලුවා ඒ තරම්ම ලක්ෂණ හොඳ තිබුණේ නැහැ මේ වැඩි. කොහොම වුණත් මම පුතාලා පොඩි මම නෝනව කතා කරගෙන ගියා. ගිහිල්ලා එයා යනකොට මොන්න දන්වැල අතෑරලා එයාගේ දාන පුරුදු සද්දේ දාලා දෙන්න මේ එයා ඒ දෙන්නගේ අදහස් වුමාරු කරගත්තා කතා කරනවා. මං ඊට පස්සේ නෝනට කිව්වා දන්වැල අරගෙන මට වීසි කරන්න මං අර කලින් බෙදලා තිබිච්ච ගහේ බඳින්නම් කියේ. ඉතින් එයා බය නැතුව ළඟට ගිහිල්ලා දන්වැල අරගෙන පුළුවන් හැටියට වීසි කරා. මම අරගෙන ඇවිල්ලා අර කෝපි පඳුරක බැඳලා තිබුණේ එතනින් මේ දන්වැල අරන් ගැටේ ගහන්න හදනකොට අලිබාසුන් නෑ ඉන්නවා කෝපි පඳුර ASCII. මම දැන් ඉක්මනට ගැටේ ගහලා එයාගේ අර ලොකු පටියක් තියෙනවනේ. ඒ පටියෙන් ඇදලා ගත්ත. ඇත්තටම මම හිතුවා මෙයා මේ මත්පැන් බීලා වෙරි වෙලා වැටිලායි කියලා. මම ටිකක් සැර වචනෙකුත් කියලා මේකෙන් ඇදලා ගත්තා. අනේ ඒ ගන්නකොට මෙතන බෙල්ලෙන් කඩා වැටෙනවා. ඉතින් ඒක මට අදටත් ටිකක් බිහිසුණු අත්දැකීමක්. මේ සිද්ධියත් එක්ක මොකක් හරි අපි ළඟ අවුරුදු ගාණක් හිටපු සතා අපි අර නුවර පෙරහැර කරා. එතනදී දැඩි ආරක්ෂිත ක්‍රියාමාර්ග අරගෙන මේ පෙරහැර කඩාකප්පල් නොවෙන්නත් වෙන තව එයාත් එක්ක හිතවත් සතෙකුත් එක්ක දාගෙන මේ පෙරහැර කරගෙන ආවා. ඇවිල්ලා මේ ගෙදර ළමයිත් එක්ක හිටියා. අපි එයාව වෙන් කරා.
අලිබාසුන් නැහැ වෙනද පුරුද්දටම ගියා. මේ මනස වෙනස් වෙලා තිබුණේ. මොකක් හෝ සිද්ධියකින් ඉතින් ඇත්තටම හොඳ වටින මිනිහෙක්. මේ වැඩේට ඉදිරියට තියාගන්න තිබිච්ච ඒ හැකියාවන් තිබිච්ච විනයගරුක බව තිබිච්ච හොඳ ඇත්ගොව්වෙක්. මේ කෙටි කාලයකට මේ නීතිමය කාරණාත් එක්ක වෙච්ච අභාග්‍ය සම්පන්න සිද්ධියක්. මට ඇත්තටම මේ සතා දිගු කාලිනව අපිත් එක්ක ඒ විදිහට හිටියානම් බාසුන් නැහත් එහෙම ඉන්නවා සතත් ඉන්නවා. ඒකට අපිට එතනින් ගන්න තියෙන දේ යමක් නීතිය වෙන්න පුළුවන්. හැබැයි මේ සතුත් එක්ක මේක හසුරවද්දී මේ සත්තුන්ගේ මානසික මට්ටම එයාට නීතිය මොකක්ද කියන එක අපේ නිලධාරීන් සහ ඒ අදාළ අය පොඩ්ඩක් හිතන්න මේක හොඳ උදාහරණයක්. අත්දැකීම් කතා කරා ඇත්තටම වේදනාකාරී සිදුවීමක්. නීතියයි මානුෂීය පැත්තයි කියන්නේ දෙකක්. ඒක නිලධාරීන් සහ බලධාරීන් දැනගන්න ඕනි එකක් අපි ඒක අවධානයෙන් මතක් කරමින්